තව චිකන් කරි ටිකක් ගන්නකෝ අනේ. තව ෆිෂ් කරි ටිකක් ගන්නකෝ අනේ. තව හොදි ටිකක් ගන්නකෝ. දැන් ඔය විදිහේ අදහස් ටිකක් අපි කොහොමද ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? එතකොට දැන් මේ විදිහට අපි කිව්වහම සමහරට යා කෑම කන කෙනා කියයි ඇති. හරි මම බෙදා ගන්නම්. ඔය වගේ අදහස් කියයි. අපි අන්න ඒ වගේ අදහස් ටික කොහොමද ඉංග්‍රීසි වලින් කතා කරන්න කියලා මේ වීඩියෝ එකකින් ඉගෙන ගමු. දැන් ඔයාලට කියන්න ඕනේ ඔයාගේ යාළුවෙක් නැත්නම් නෑදෑයෙක් ගෙදර ඇවිල්ලා කෑම ගද්දී ඔයාලට කියන්න ඕනේ තව චිකන් කරි ටිකක් ගන්නකෝ අනේ. Take some more chicken curry will you? Take some more chicken curry will you? තව චිකන් කරි ටිකක් ගන්නකෝ අනේ. Take some more chicken curry will you? මතකද? මාත් එක්කම ප්‍රැක්ටිස් කරගන්න. Take some more chicken curry will you? Take some more chicken curry will you? තව චිකන් කරි ටිකක් ගන්නකෝ. එහෙනම් ඔයාලට කියනවනේ තව මේ මාළු ටිකක් ගන්නකෝ. මාළු කරි එකක් ෆිෂ් කරි එකක් ඔයා උයලා. එතකොට take some more fish curry will you? Take some more fish curry will you? Take some more fish curry will you? තව හොදි ටිකක් ගන්නකෝ. Take some more gravy will you? Take some more gravy will you? Gravy කියන්නේ හොදි. Take some more gravy will you? තව හොදි ටිකක් ගන්නකෝ. එතකොට කෑම කන කෙනා කියන්න පුළුවන්, කෑම කකා ඉන්න කෙනා කියන්න පුළුවන් enough. ඇති. enough කියන්නේ ඇති නැත්නම් ප්‍රමාණවත්. එයාට අරගෙන තියෙන ටික ප්‍රමාණවත්. enough ඇති. ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට තාමත් හරියට ඔයාගේ අදහස් ටික ප්‍රකාශ කරගන්න බැරිද? ඒ අදහස් නිවැරදිව ගොනු කරගන්න බැරිද? ඉතින් එහෙම වෙන්න හේතුව තමයි ඔයාට ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වෙන්න අවස්ථාවක් නැතුව ඇති. සමහර වෙලාවට ඔයා ඔන්ලයින් ඉංග්‍රීසි කෝස් එකකට සම්බන්ධ වුණත් ඒකෙදි ගුරුවරයා උගන්වන දේ අහගෙන ඉන්නවා මිසක් ඔයාට තව කෙනෙක් එක්ක සහ ගුරුවරයා එක්ක කතා කරන්න අවස්ථාවක් නැතුව ඇති. ඉතින් ගුරුවරයාම කතා කරන දේ අහගෙන හිටියොත් ගුරුවරයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වැඩි වෙනවා මිසක් ඔයා කතා කරන්නේ නැත්නම් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වැඩි වෙන්නේ නැහැ. හැබැයි මගේ ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාසස් වල අනිවාර්යයෙන්ම ඔයාට සහභාගී වෙන අය සහ මාත් සමග ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වෙන්න පුළුවන්. මගේ දේශනයක් අහගෙන ඉන්න නෙමෙයි තියෙන්නේ. ඉතින් ඔයාට එහෙම උනන්දුවක් තියෙනවා නම් ඉංග්‍රීසි භාෂාව ප්‍රායෝගිකව කතා කරලා පුහුණු වෙලා ඉගෙන ගන්න උනන්දුවක් තියෙනවා නම් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව නොවැම්බර් 8 වෙනිදා රෑ 7:30ට ආරම්භ වෙනවා. ඉතින් මේකට සම්බන්ධ වෙලා ඔයාට භාෂාව ප්‍රායෝගිකව කතා කරන්න පුළුවන්. එතකොට මේ කෝස් එක තියෙන්නේ සඳුදායි බදාදායි සිකුරාදායි කියන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. නොවැම්බර් 8 වෙනිදා තමයි පටන් ගන්නෙ මම කලින් කිව්වා වගේම. ඉතින් මේ සම්බන්ධයෙන් ඔයාට උනන්දුවක් තියෙනවා නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මැසේජ් එකක් එවන්න. මේ කෝස් එක කරන්න කිසිම වයස් භේදයක් නැහැ. අවුරුදු 10 විතර ඉඳලා අවුරුදු 70 80 90 වෙනකම් ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රීය රැකියාව කරන කෙනෙකුට විශ්‍රාම ගිය කෙනෙකුට ඕනම ශාස්ත්‍රීය අධ්‍යාපනය ලබන කෙනෙකුට ඕනම රටක ජීවත් වෙන කෙනෙකුට සම්බන්ධ වෙලා ඉංග්‍රීසි භාෂාව ප්‍රායෝගිකව කතා කරන්න ඔයාට හොඳ අවස්ථාවක් ගන්න පුළුවන්. right. එහෙනම් මට ඔයාගේ නම WhatsApp කරන්න සියලුම විස්තර ඔයාට ලබාගෙන 8 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා කතා කරන්න පුහුණු වීම ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ගොඩක් කල් ආසාවෙන් බලාගෙන ඉන්න ඇති ඉංග්‍රීසි කතා කරන්න ඒ සිහිනය ඔයාට සැබෑ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් එයා කියයි thanks I'll save නෙමෙයි serve I'll serve myself. හරි. ස්තුතියි මම බෙදා ගන්නවා. thanks I'll serve myself. thanks I'll serve myself. right. එහෙනම් මම කොටස් කීපයක් දැන් කියන විදිහේ කියලා දුන්නා. එකක් තමයි තව චිකන් කරි ටිකක් බෙදා ගන්නකෝ.
බෙදා ගන්නකෝ අනේ කියන අදහස ගන්නත් පුළුවන්. තව chicken curry ටිකක් බෙදා ගන්නකෝ අනේ. Take some more chicken curry will you? තව මාළු ටිකක් බෙදා ගන්නකෝ අනේ. Take some more fish curry will you? තව හොදි ටිකක් බෙදා ගන්නකෝ අනේ. දා ගන්නකෝ හොදි ටිකක් ගන්නකෝ. ඔය වගේ අදහස් ගන්න පුළුවන්. Take some more gravy will you? Take some more gravy will you? ඉතින් ඕන දෙයක් ගන්න පුළුවන්. දැන් අපි හිතමුකෝ potato curry එකක් හදලා. අල curry එකක්. ඔයා කියනවා take some more potato curry will you? Take some more potato curry will you? Okay? තව salad ටිකක් ගන්නකෝ. ඔයා salad එකක් හදලා. Take some more salad will you? Take some more salad will you? Take some more salad will you? තව salad ටිකක් ගන්නකෝ අනේ. එතකොට මම උත්තර දෙන විදිහත් කියලා දුන්නා. තමයි ඇති. enough කියන්නේ ඇති. enough කියන තනි වචනේ කියන්නේ ඇති. ඒක වචන දෙකක් enough ඇති. වචන දෙකක් එක තැන කියනවා. enough ඇති. එහෙම නැත්නම් තව එකක් මම කියලා දුන්නා. Thanks. I'll serve myself. Thanks. I'll serve myself. ස්තුති මම බෙදා ගන්නම්. ඉතින් ඔය විදිහට ඔයාට මේ අදහස් ටික ලස්සනට ඉංග්‍රීසි වලින් කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. අපි තව අදහස් ටිකක් සාකච්ඡා කරලා බලමු කොහොමද කතා කරන්නේ කියලා. දැන් ඔයාට කියන්න ඕනේ එතකොට තව මීගිරි ටිකක් බෙදා ගන්නකෝ. මීගිරි curd. Take some more curd will you? Take some more curd will you? Take some more curd will you? තව මීගිරි ටිකක් බෙදා ගන්නකෝ. නැත්නම් ගන්නකෝ මීගිරි හට්ටියක් ගෙනලා. ඉතින් ඔය හට්ටියම අපි කන්නේ නෑනේ නේද? ඉතින් ටිකක් අරගෙන කන්නේ. ඉතින් යාළුවා එකෙන් ටිකක් අරගෙන කද්දී ඔයා කියනවා තව මීගිරි ටිකක් ගන්නකෝ. අනේ. Take some curd will you? Take some more curd will you? Take some more curd will you? තව මීගිරි ටිකක් ගන්නකෝ. තව පරිප්පු මාළු ටිකක් ගන්නකෝ. පරිප්පු curry එකට තව ටිකක් ගන්නකෝ. තව ටිකක් බෙදා ගන්නකෝ. Take some more dal curry will you? Take some more dal curry will you? තව පරිප්පු ටිකක් ගන්නකෝ. Okay? Right. ඉතින් ඔය විදිහේ අපි කැම මේසේ තියෙන එක එක ආහාර ද්‍රව්‍ය අපි හිතමු දැන් තව වත් ටිකක් ගන්නකෝ අනේ. එහෙම කියන්න ඕනේ. Take some more rice will you? Take some more rice will you? අපි හිතමු noodles තියෙන්නේ කියලා. තව noodles ටිකක් ගන්නකෝ අනේ. Take some more noodles will you? Take some more noodles will you? Take some more noodles will you? තව noodles ටිකක් බෙදා ගන්නකෝ. තව ඉදියාප්ප ටිකක් ගන්නකෝ. Take some more string hoppers will you? Take some more string hoppers will you? තව ඉදියාප්ප ටිකක් ගන්නකෝ අනේ. right? ඉතින් එක එක කෑම જાති අපේ table එකේ තියෙනවනේ. ඉතින් ඒ එක එක කෑම જાති නම දැම්මනම් take some more rice will you? අනේ rice තියෙන තැනට අපිට noodles. Take some more noodles will you? එතෙන්ට noodles දෙපළ තැනට අපිට දාන්න පුළුවන් take some more chicken curry will you? අන්න එහෙම වෙනස් කර කෑම જાති ගොඩාක් තියෙනවනේ. ඒ අදාළ කෑම જાතිය දාලා කතා කරන්න පුහුණු වීම කරන්න හරි ලස්සනට ඔයාලා මේක කතා කරන්න පුළුවන්. එතකොට ඒකට උත්තර දෙන විදිහත් මම කියලා දුන්න උත්තර දෙකක්. එකක් enough ඇති. enough ඇති. අනිත් එක තමයි okay. නැත්නම් thanks. I'll serve myself. Thanks. I'll serve myself. හරි. මම බෙදා ගන්නවා. right. එහෙනම් ලස්සනට ඔයාට කෑම කද්දී ඔයාගේ යාළුවත් එක්ක මේ දේවල් කතා කරන්න පුළුවන්. okay right මම හිතනවා ඔයා මේ දේවල් පොඩි පුහුණු වීම කරයි කියලා. මොන හරි ගැටලුවක් තිබුණොත් ඔයාලට පුළුවන් මගේ ස්ක්‍රීන් එකේ තියෙන නම්බර් එකට කෝල් එකක් අරගෙන ඒ ගැන අහන්න. right okay so let's meet another useful video like this. So goodbye.